අයිබෝන් ජයන්තුක්වත් බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා. දිනය 2024 ඔක්තෝබර් 10 තර්ස්ඩේ බ්‍රහස්පතින්දා දවස අදවස විශේෂ දවසක්. මම ඊයේ කිව්වා වගේම අද නිකුත් වුණා CPI numbers, consumer price index numbers, ඇමරිකාවේ ඉන්ෆ්ලේෂන් එකේ තත්ත්වය දැනගන්න මේ නම්බර එක තමයි වැදගත්. මේ chart එකේ පේන්නේ ඔයාලට all items 2004 වම් පැත්ත සෙප්තැම්බර් ඉඳලා මේ වෙනකම් පහුගිය අවුරුදු 20ට මූවීම COVID drop එක දශම එක දක්වා CPI inflation එක drop වුණා. ඊට පස්සේ 2022 highest level එක 9.1 reach කරා 2022 ජූනි. එතෙන් පටන් Federal Reserve එක උත්සාහ කරා මේක දෙකට ගේන්න 2% level එකට ගේන්න. ඒක යම් ප්‍රමාණයක සාර්ථක වුණ බව පේනවා. මේ chart එකේ දකුණු කෙළවර බලපුවම පහළට ඇවිල්ලා අගෝස්තු මාසේ 2.5යි. අද දවසේ නිකුත් වෙන සැප්තැම්බර් නොම්බරේ සම්බන්ධනුයි බලාගෙන හිටියේ. ඉතින් ඒ නොම්බරේ සම්බන්ධයෙන් ප්‍රෙඩික්ෂන්ස් තිබ්බා. ඒ නොම්බරේ හෙඩ්ලයින් CPI year over year මේ තියෙන්නේ ඕගස්ට් නම්බරේ මේවර 2.3ක් වේවි කියලා බලාපොරොත්තුෙන් හිටියා. ඊට පස්සේ කෝ ඉන්ෆ්ලේෂන් එක 3.2යි ගිය වාර මේවරත් 3.2ක් වේවි කියලා බලාපොරොත්තුෙන් හිටියා. නමුත් ඔයාලට වම් පැත්තේ පේනවා බලාපොරොත්තු 2.3 නමුත් ලැබුණේ 2.4ක්. ඒතකොට හෙඩ්ලයින් ඉන්ෆ්ලේෂන් එක වැඩි. ඒ වගේම බලාපොරොත්තු වන කෝ ඉන්ෆ්ලේෂන් එක 3.2යි ලැබුණේ 3.3ක්. එතකොට කෝ ඉන්ෆ්ලේෂන් එකත් වැඩි. ඒක නෙගටිව් නිවුස් එකක්. ඉතින් මේ නෙගටිව් නිවුස් එක මේ chart එකේ ඔයාලට පේනවා. මේ රතු ලයින් එක all items less food and energy slightly උඩට එමින් ඉන්නවා. ඉතින් මේක මාකට් එක නෙගටිව්ලි රියැක්ට් කරන්න කාරණයක් වුණා. ක්‍රිප්ටෝ මේ තියෙන්නේ පළවෙනි 200 මේ ක්‍රිප්ටෝ තරමක් දැන් පුල් බෑක් වෙනවා නැත්නම් උඩට එනවා. නෙගටිව් රීජන් එකේ තිබ්බේ ස්ටොක් මාකට් මම මතක විදිහට තාමත් රෙඩ් ඩීප් රෙඩ් ටෙරිටොරි එකේ stock markets පේනවා. S&P 500 slips from record after data showing sticky inflation. මේ inflation එක sticky ගතිය ඇලි ගැලි ඉන්න ගතිය ඒක හරිම ඇනයක් වෙලා තිනවා ප්‍රොඩියුසර් එකට. ඒ වගේම මාකට් එක මේක රීඩ් කරනවා නෙගටිව් නිවුස් එකක් විදියට. හැබැයි පොසිටිව් නිවුස් එකකුත් ආවා. ඒ තමයි අද දවසේ රිලීස් වෙන තිබ්බ ජොබ්ලස් ක්ලේම්ස් data. ක්ලේම්ස් හිතුවටත් වඩා හයි නම්බර එකක්. 2යි ගියවර කීයද තිබ්බේ ක්ලේම්ස් 2.25 ගියවර මේවර එක්ස්පෙක්ට් කරේ 5000ක් වැඩියෙන් ක්ලේම්ස්. ක්ලේම් වැඩි වෙනවා කියන්නේ ජොබ් මාකට් එක වීක් කියන එක. හැබැයි 2,58,000ක් ආවා. ඒ කියන්නේ හිතුව නම්බරේට වඩා 33000ක වැඩියක්. මේක amazing positive news එකක්. නමුත් මේ positive news එක overshadow කරා අර negative inflation news එක. ඒ නිසාවෙන් markets down. ක්‍රිප්ටෝ බිට්කොයින් බැලුවොත් බිට්කොයින් උත් down. මේ තියන්නේ අපි Patreon එකේ කතා කරපු bear flag තත්වයක්. ඒ bear flag තත්වයෙන් පස්සේ ප්‍රයිස් එක පැහැදිලිවම පහළට යමින් ඉන්නවා. මේක එක අයිඩියා එකක් අපි කතා කරපු ඔප්ටිමිසම්. මේකත් තවත් වෙනක්. ඉතින් බිට්කොයින් පහළට යන අතරේ ඔප්ටිමිසම් උත් පහළට යාවි කියලා Patreon trade කරනවා නම් සම්බන්ධ වෙන link එක තියෙනවා පහළ. එතනින් ඇවිත් memberships වල කැමති එකට එන්න. තාමත් ඔයා strategy videos ගත්තේ නැත්නම් shop section එකේ මේ strategy videos තියෙනවා ගන්න පුළුවන්. ෆියුචර්ස් මාකට් එකේ ට්‍රේඩ් කරනවා නම් Bitget verified link එක වගේම ByBit verified link එක දෙකම මේ වීඩියෝ එකේ යට තියෙනවා. එතනින් આવුත් ඔයාලට correct exchange එකට යන්න පුළුවන්. fake exchanges වලට නොයා. ඊළඟට Twitter page එකේ මම දිගටම අප්ඩේට් කරා දවසේ CPI සම්බන්ධව news සම්බන්ධව. ඇමරිකාවේ මාකට් එක ඩවුන් වෙන්න තව හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි මෙතින්නේ සමරික මම හයිලයිට් කරලම දැම්ම Twitter එකේ. සැනින් වැටෙනවා Twitter එකේ. ඉතින් ඒ නිසා Patreon එකටත් එක්කම ඒ නිසාවෙන් Twitter එකට සම්බන්ධ වෙන්න ඔයාලට මේ අප්ඩේට්ස් එවලම සැනින් ගන්න පුළුවන්. මේක මම ටක් ගාලා අප්ඩේට් කරා වෙච්ච කතන්දරේ මොකද්ද කියලා. ඉතින් ඒක සඳහා Twitter එකකට සම්බන්ධ වෙන මේ Bloomberg inflation එක සම්බන්ධයෙන් කියපු කතාවක්. underline US මේක මගේ Twitter handle එකේ මම post කරේ. underline US inflation seen decelerating in September වඩ පේනවා මේ සෙප්ටැම්බර්ට කලින් පළවෙනි කැන්ඩල් 3 ජූන් ජුලයි ඕගස්ට් ඉහළ යාමක් සිදු වුණා ඉන්ෆ්ලේෂන් එක. නමුත් සෙප්ටැම්බර්
කොන්ට්‍රෝල් කරගත්ත බව අදාපු නම්බරේත් එක්ක පැහැදිලි වෙනවා. එතකොට යම් ග්‍රහණයකට නතු කර ගැනීමක් පේනවා මෙතන. නමුත් තාමත් අවශ්‍ය මාක් එක රීච් කරලා නැහැ. නමුත් යම් පොසිටිව් තැනක ඉන්න බව සඳහන් වෙනවා. ඇමරිකානු මාකට් එකේ අද ඩ්‍රොප් එකට තවත් හේතුවක් තමයි මේ හරිකේන් මිල්ටන් මේක දැඩි ටෝනඩෝ තත්ත්වයක් මේ මෑත අවුරුදු 30-40 ගානකින් ආපු සැරම එක බව සඳහන් වෙනවා. මේ හරිකේන් සහ ඒකම එන මුහුදු ජල ප්‍රවාහය එසවෙන මුහුදු ජල ප්‍රවාහය දැඩි අනතුරුදායකයි. මම වීඩියෝ ක්ලිප් එකක් පෙන්නන්නම් මේකේ බලන්න. ඒ හරිකේන් තත්ත්වය මේ ඇවිල්ලා නෝමල් තියෙන තත්ත්වය සෙමෙන් හුළඟ වැඩි වෙනවා, වතුර එනවා. මේ අඩි 3ක විතර වතුර ප්‍රමාණයක් එසවුන හැටි මේ පසුබිමේ පේන රතු පාට බිල්ඩිම බලන්න. දැන් ගස් යට වෙමින් යනවා. අඩි 6-7ක් ලෙවල් එකට හිමීට ජල කඳ එසවෙනවා. මේක තමයි අනුතරගීමක් කරලා තිබ්බේ ඉවත් වෙන්න කියලා මේ ෆ්ලොරිඩා මේ රීජන් එකෙන්. ඒකට හේතුව එපමණටම දැඩි සහ දරුණු ජල කඳක් රට ඇතුළට ගලාගෙන එනවා. අර ගේ දැන් පාවෙන මට්ටමට ඇවිල්ලා අඩි සාමාන්‍යයෙන් 9-10 මට්ටමට වතුර එනවා කියන්නේ බේස්මන්ට් වලින් ගෙවල් ගැලවී යන තත්ත්වයක්. ඔයාලට පේනවා දැන් ගේ ෆ්ලෝට් වෙන්නේ. ගේ ෆ්ලෝට් වෙමින් යනවා. අර ජල ප්‍රවාහයත් එක්ක ගේ යනවා. දැන් සමහර අය අපි යන්නේ අපි දැන් මේගොල්ලෝ බල්ලොන්ට හරි ආදරේනේ. මේ බල්ලොත් එක්කම අපි ගෙදර රැඳිලා ඉන්නවා වගේ කතා කියපු අය ඉන්නවා. ඒ අය හිටියා නම් ඔන්න ඕක තමයි අවසානයේ අත්වන ඉරණම බල්ලොත් එක්කම මුහුදට බිලිවෙන්න ඉඩ තියෙනවා. අර බලන්න දැන් ගේ පාරේ වහල විතරයි පේන්නේ. මෙවැනි දරුණු තත්වයකට පත්විය හැකි මේ හරිකේන්. ඉතින් මේකට ලොකු ඩැමේජ් එකක්. ෆ්ලොරිඩාව ඇමරිකාවේ ඉතාම සීග්‍රයෙන් දියුණුවට පත්වෙච්ච සහ ලීඩිං මේ බිස්නස් පැත්තෙන් කමර්ෂල් පැත්තෙන් ගත්තම ලීඩිං සිටි එකක් නැත්නම් ස්ටේට් එකක්. මෙවැනි ඩැමේජ් එකක් සෑහෙන කාලයක් යනවා රිකවර් වෙන්න. බලන්න ගස්වල මුදුනට දැන් වතුර ඇවිල්ලා තිනවා. අවසානයේ මම පෙන්නනම් මේක දැන් දිගින් ගියාම අවසානය මේක තමයි අවසානය. අර ගේ නෑ තිබ්බ තැනක්වත් හොයාගන්න. ඒ ගේ පිටිපස්සේ තිබ්බ කොන්ක්‍රීට් බිල්ඩිම මේ ෆ්ලැට් වහලේ. ඒ ෆ්ලැට් වහලේ තියෙන බිල්ඩිම විතරක් ඉතුරුනා. ඒ ෆ්ලැට් වහලේ දැන් වාට පේනවා මේ ගෙට පිටිපස්සෙන් පේනවා චූටියට ඒ ෆ්ලැට් වහලේ. ඒ බිල්ඩිම විතරයි ඉතුරුනේ. ඊට ඉස්සරහා තිබ්බ සියලු ස්ට්‍රක්චර්ස් මුහුදට බිලි වෙලා හමාරයි. ඉතින් මෙන්න මෙවැනි දරුණු දෙයක් මිල්ටන් එක කළ හැකිව තිබ්බා. ඉතින් මේක නිසාවෙන් මාකට්ස් අද ඩවුන් වෙන්න ඉන්ෆ්ලේෂන් එක සහ මේ කාරණේ දෙකම බලපෑවා. මේ තියෙන ඇමරිකානු මැප් එකේ බහමාස් සහ කියුබාව ඉතාම කිට්ටුවෙන් ඉන්නේ ෆ්ලොරිඩා. මයාමි කියන්නේ අතිශයින් ජනප්‍රිය නගරයක්, ටූරිස්ට් ඇට්‍රැක්ෂන් එකක්. මෙන්න මේ ටැම්පා බේ කියන ඒරියා එකකින් තමයි එෆෙක්ට් උනේ. මේ තුඩුව හරි මැද්දෙන් තමයි අර කුණාටුගේ. මම මේ ෆ්ලොරිඩා ගැන කතා කරන්න හේතුව අපේ ක්‍රිප්ටෝ වලට හරිම ෆ්‍රෙන්ඩ්ලි ස්ටේට් එකක්. Bitcoin mining legal state එකක් with regulatory understanding. Bitcoin mining can fuel Florida's energy future. I think with a welcoming regulatory environment and burgeoning energy industry, Florida is an emerging hub for Bitcoin mining operations to flourish. I think make a friendly Bitcoin friendly community එකක් ජීවත් වෙන ජනපදයක්. ඉතින් අවසනාවට මෙවැනි ඒවා ඉතාම සුලභයි මේ පැත්තේ. ඉතින් Uniswap ගැන කතා කරන්න. Uniswap developer unveils own layer 2 network, UniChain built on Optimism tech. Uniswap Labs developer of the top ranked decentralized crypto. අදන Uniswap කියන්නේ Ethereum එකේ තියෙන lead index එක. Uniswap ඒගොල්ලන්ගේ own layer 2 එකක් UniChain නමින් launch කළ බව says adding its own network will bring faster, cheaper transactions with more liquidity. The new layer 2 will be was set to launch on testnet on Thursday. කියන අදනේ Thursday. ඒකත් එක්කම price එක පැන්න උඩට Uniswap chart එක තිබ්බා. මේ තියෙන්නේ Uniswap 15 minute chart එක. මේක මම බල හිටපු chart එක. මේ Patreon එකටත් මම පෙන්නුවා මේ chart එක. amazing bounce එකක්. pull back වෙනවා. yellow line එක දිගේ උඩට යන බව පේනවා. 20 simple period moving average එක දිගේ උඩට යනවා. මේ news එක තමයි base කරේ. ඉතින් Uniswap DEX එක
දැන් Unichain කියලා තවත් අලුතෙන් Ethereum layer 2 එකක් Ethereum scaling space එකට ඇඩ් වෙන ඓතිහාසික දවසක් අද. ඒ නිසාවෙන්ම Uniswap price එකත් උඩට යනවා. එතන එනවා අපි render token ගැන කතා කරන්න. මේ render futures chart එක දකුණු පැත්තේ පේන්නේ අපේ Patreon swing trade එකක්. ඒක 1 to 2 gain එකක් වගේම අද දවසේ තාමත් trending downwards. අපි render token එකේ නිවැරදි picture එකක් ගමු. මේ futures chart වල ලොකුවට පෙන්වන්නේ details. හේතුව මේ මෑත ඒගොල්ලන්ගේ token එකේ නම change වෙච්ච නිසාවෙන් weekly chart එකට ගියොත් render token මේක තමයි weekly වැඩිම details තියෙන මොකේද ByBit නෑ Binance render token එකත් මෑත කාලේ massively decline එකකට ගියපු token එකක්. තාමත් price එක trending downwards. මේකේ 50න් fail වෙලා bearish engulfing එකක් දීලා තාමත් down. ඒ වගේම මෙවර 75% විතර වැටිලා දැන් අද බැලුවොත් තාම 65% down. ඉතින් render token එකේ ඊළඟ bottom එක කොයි හරිය විය හැකිද කියන එක සම්බන්ධ ප්‍රශ්න තියෙනවා. ඩොලර් 3 පැත්තට ආවොත් මම හිතනවා මේක හොඳ entry area එකක් වේවි කියලා. කෙසේ නමුත් render token ගැන තියෙන්නේ negative indicators. Render token struggles to keep pace with rival AI coins. Rival AI coins කොහම මේ TAO, Fetch, නැත්නම් ASI ඊට පස්සේ world coin වගේ එක බලපුවම මේ week එකේ මෑත ගත්ත significant drawdown එක ගත්ත token එක තමයි render token. ඒතොර අපහසුවක් වෙනවා perform කිරීම. ඒකට හේතුව whalesලා hold කරන token 100,000 to 1 million token hold කරන render token whalesලාගේ ජූලි මාසේ ඉඳලම flat growth එකක් පෙන්වන්නේ නැහැ. ඉතින් ඒකත් එක ප්‍රධාන හේතුවක් මේ render token recover නොවෙන්න. ඉතින් මේ ඇවිල්ලා render token එකේ අවසානයේදී කියන ප්‍රශ්නේ එනවා. නමුත් මම හිතන්නේ එහෙම වේවි කියලා. කෙසේ නමුත් අහලා බලන්න. පසුගියදා සිංගප්පූර් 2024 එකේදී ඉන්ටර්වියු එකට සහභාගී වෙනවා යුල් සුර්බාෂ්. ඒ කියන්නේ render token founder නැත්නම් CEO. මේකේ the power of DePin කියන මාතෘකාව යටතේ render token ගැන කතා කරනවා. තප්පර කිහිපයක් අහලා බලන්න යුල් සුර්බාෂ්. Can you talk us through how render helps address that, and maybe some numbers about what's available on the network, and how the pricing might compare? So generally render is tapping into consumer GPUs, of which there's hundreds of millions, and we have a wait list of about 1 million. And these GPUs are high-end NVIDIA gaming cards, like the 4090, the 3090s. Those have 24 gigs of RAM. What's in a data center and what everyone's sort of hoarding, these H100s that are have this expensive interconnect, those are effectively super expensive. I mean, even if you wanted to just do rendering, the data center version of that consumer GPU is 10 times more expensive. That's why we first ran into this problem. When it comes to AI, though, the trends are changing pretty drastically. So for example, OpenAI put out O1, their new version, their new model for ChatGPT. It's much smarter. It takes a little longer. But OpenAI put out a graph, which is we actually can take less time to train. The cost of training can be replaced with the cost of inference. In other words, running it in real time on a lower end GPU, and it gets the answer better. And so that trend where you don't need to do as much training in an expensive data center, and the training sort of happens in real time as you're running a query, is where I think things are going. And I think that's where having this massive sea of consumer GPUs with enough memory to provide that service is going to be huge for the future of GPU training and inference. And I do think that the cost savings will be enormous. And that's where we're seeing first with generative video. අද වශයෙන් මේ වීඩියෝ එක දිගින් දිගටම යනවා. මේකේ ආගේ highlight කරන්නේ දැන් සාමාන්‍ය retail consumer GPUs use කරලා මේ rendering service එක provide කරන එක data centers use කරලා කරන rendering service provide කිරීමකට වඩා ලාභදායීව දෙන්න පුළුවන්. ඒ නිසා render token එක තාමත් compete කිරීමේ centralized agencies එක compete කිරීමේ හැකියාව තියෙනවා කියන එක. ඉතින් interested අය යන්න YouTube channel එකට render network මේ වීඩියෝ එක හොයාගන්න පුළුවන්. මේක විනාඩි 40ක් 36ක් තිස්සේ යන වීඩියෝ එකක්. ඉතින් interested නම් watch කරන්න DePin සම්බන්ධයෙන් ගොඩක් තොරතුරු දැනගන්න පුළුවන්. මේක සිංගප්පූර් 2024 මේ කිය සතියේද කොහෙද තිබ්බ event එක. Uniswap අපි හිතුවා වගේම 20න් ආයමත් bounce එකක් ගන්නවා. 20න් bounce එකක් අරගෙන පැහැදිලිවම bullish ලස්සන bullish response එකක් community එකෙන් Uniswap වෙත දෙන බව පේන්න තියෙනවා.
මේක මෙතැන් පටන් තවත් උඩට යන්න ලොකු අවස්ථාවක් තියෙනවා. වොලියුම් එක බැලුවොතින් වොලියුම් එක normal වොලියුම් එකට වඩා higher than normal වොලියුම් එකක් මේ වෙනකොට තියෙන බව පැහැදිලිවම පේන තියෙනවා. ඉතින් hopefully 8.23 මෑත high එක දැන් 8.13යි. මේ high එක ගන්න ගොඩක් දුරට අවස්ථාවක් තියෙනවා. මොනොතින් Bitcoin බැලුවොතින් pull back වීමක් සිදු වෙනවා. Bitcoin overall negativity එක තියෙනවා. නමුත් market එක Bitcoin මෙවර අද දවසේ ගියපු lows level එක 60,200 දැන් 60,700 දක්වා පොඩි pull back වීමක් තියෙනවා. බලමු ඉදිරිය කොයි වගේ වේවිද කියලා. නමුත් පැහැදිලිවම බලපුවම පේනවා මේක down trend එකක lower highs lower lows අදමින් ඉන්න බව. ඉතින් most likely මේක reversal point එක නොවුනොතින් මේ trend එක continue කරන්න ලොකු අවස්ථාවක් තියෙනවා. අද දවසේ බැලුවොත් crypto market එකේ තත්ත්වය මේ මොහොතේ refresh කරොතින් තාමත් 2% down බව පෙන්නනවා. Bitcoin 2% down 60,600යි. ඊට පස්සේ Ethereum 2.4 down, Non 1% down, Ton 2% down, Cardano 1.3, Avalanche 1%, Solana 3 වැටෙනකොට Avalanche 1% වැටෙනවා දැක්කමයි. Again AVAX strong අද. Shiba Inu 3% down, Chainlink 1 down, Bitcoin Cash, Polkadot දෙකම 1%, Near Protocol 5 down. Near තමයි top 20 වල මම හිතන්නේ ලොකුම loser. අද gain Uniswap obviously අපි news එක දැක්ක 12% up. Mantra 4% එච්චරයි දෙන්නයි ඉන්නේ. Losers ලා Aptos 11, Optimism 7, Sui 7, Worldcoin, Phantom, THORChain, Ace, Fetch, Theta, Layer 1, Layer 2 ඔක්කොම ටික වැටිගෙන යනවා. ඊ දවසේ මාකට් එක හදිස්සියම කඩා වැටෙන වෙන්නේ මේ හේතුව නිසා. උදේ පාන්දර බුලිෂ් තිබ්බ මාකට් එක. නමුත් Bitcoin වැටෙන හේතුව ඇමරිකාවේ Ponzi ස්කීම් එකක් PlusToken China කියලා ප්‍රොජෙක්ට් එකක් මේක ඇල්ලුවා US regulators ලා විසින්. මේකත් එක්කම තමයි මාකට් එකට ප්‍රෙෂර් එක ආවේ. හේතුව මේ PlusToken එක මේ ප්‍රොජෙක්ට් එක අල්ලපුවාම Ethereum ඇතුළු තවත් ක්‍රිප්ටෝ තොගයක් regulators ලා බාරයට ගත්තා. ඒ PlusToken එකේ Ethereum වලින් 7,000ක් exchange එකකට යවලා තිනවා ඊයේ දවසේ. ඒකත් එක්ක තමයි sell pressure එක market එකට ආවේ. Bitcoin උත් වැටුණා, Ethereum උත් වැටුණා. මේ PlusToken එක මෙතන over the last 24 hours about 7,000 ETH of the remaining 5,42,000ක් තියෙනවා Ethereum. 1.3 billion worth of Ethereum. මේ ටික යවුවොත් එහෙම Ethereum බිමටම වැටෙනවා. was sent to exchanges indicating 7,000 යවලා තියෙන intent to begin selling the remaining tokens. මේකත් එක්ක තමයි එකවර market reverse වුනේ. ඉතින් මේ වගේ ඒවා හරි අමාරුයි predict කරන්න. අපි trade එක හිටියත් buy long entry එක හිටියත් මෙවන්නක් අදිසියේ සිද්ධ වුණොත් මාකට් එක හැරෙනවා ටක් ගාලා. ඉතින් ඒක තමයි ස්ටොප් එකක් දාලා එහෙම ට්‍රේඩ් කරන එකේ වටිනාකම. මොකද මේවා දෙයියන් ආසෙටවත් මේවා ප්‍රෙඩික්ට් කරන්න බෑනේ. ඇමරිකාවේ රෙගියුලේටර් කෙනෙක් ඒගොල්ලෝ සීස් කරපු Ethereum හරි Bitcoin හරි ටිකක් Coinbase එකට යවනවා කියන එක මං හිතන්නේ ජෝ බයිඩන්වත් දන්නේ නැහැ. ඉතින් එහෙම කොට අපි දැනගන්න විදියක් නැහැ නේද? එතකොට suddenly market එක price මේක on-chain analytics firms වලින් recognize කරපු ගමන් wallet movements ඒගොල්ලෝ Twitter හරි කොහේ update කරපු ගමන් ටක් ගාලා price හැරෙනවා අනිත් පැත්තට. ඉතින් අපි ඒක දැක්කොත් හොඳයි. නොදැක්කොත් අපිට loss එකක් ගන්න වෙනවා. ඒ නිසා එවැනි දේවල් suddenly මේවට react කරන market එක නිසා ප්‍රොවිෂමින් යන්න ඕන. කෙසේ නමුත් FBI එක මේ තව වැඩක් කරා spoofing යනවා කියලා. ඒ කියන්නේ ගොඩක් tokens වලට artificially orders market එකට යවනවා. artificially market එක manipulate කරනවා කියලා චෝදනා තිබ්බා. ඊට පස්සේ FBI එක කරේ ඒගොල්ලෝ own cryptocurrency එකක් create කරලා මේ market එකේ කවුද මේ වැඩේ කරන්නේ කියලා හෙව්වා. මේ තින්නේ පෑ ගානකට create කරපු cryptocurrency එක create කරලා pump කරනකොටම අර හොර ටීම්ස් කරපු වැඩේ මේක artificially pump කරා. ඊට පස්සේ ඩම්ප් කරා. මේ සිද්ධිය එක්කම ඒකට සහභාගී වෙච්ච සියලු දෙනා ඇමරිකා FBI එක විසින් අල්ලගත්තා. ඉතින් ඒකෙදී ZM Quant, CLS Global, MyTrade කියන ආයතන මේ වෙනකොට wash trading කියලා එකට කියන්නේ. wash trading conspiracy එකට අහුන බව, FBI ගැටේට අහුන බව මේ next කියන token එකේ නම
අහුන බව තමයි වාර්තා වෙන්නේ. ඉතින් මේ වගේ මේ සිද්ධි ඔක්කොම ඊයේ දවසේ සිද්ධ වුණේ. ඒකත් එක්කම තමයි මාකට් සරකලා බැගෑනී සිද්ධ වුණේ. කෙසේ නමුත් South Korea SEC forms a committee එකක් දාලා තියෙනවා to discuss the approval of Bitcoin and crypto ETFs. South කොරියාවෙත් ඔන්න හොංකොං වගේම Bitcoin සහ Ethereum ETFs එන්න එනවා. ඉතින් එනවා මෙන්න මේ altcoin ගැන ඔයගොල්ලන්ට මතක් කරන්න. මේකේ නම THORChain නැත්නම් token එක Runi. වැදගත් මේක වැදගත් අදට වඩා හෙටට. ඒකට හේතුව ක්‍රිප්ටෝ කරන්සි ග්‍රෝ වෙන්න නම් ලෝකේ ගැරි ගින්ස්ලන් කියලා කියනවා ඕක නම් කවදාවත් වෙන්නේ නැති වැඩක් කියලා. ඒක වෙනම කතාවක්. ඒ අතරේ මගේ අවධානය එක තැන්වලට යනවා මේ හරිකේන් මිල්ටන් එකේ මෙන්න මේ සිද්ධිය ඇති විශේෂයෙන් කතා වෙච්ච සිද්ධියක්. මේ ලුටනන්ට් ඩෑන් කියන මේ පුද්ගලයා ශාරීරික ආබාධයකින් පෙළෙනවා. එක කකුලක් නැහැ. යාගේ ආබාධය කියන්නේ මොකක් හරි ඇක්සිඩන්ට් එකක වෙච්ච දෙයක්. මෙයා හරිකේන් එකේ ආරක්ෂිතම තැන ගෙවල් නෙමෙයි මුහුද කියලා කිව්වා. මෙයා TikTok එකේ ට්‍රෙන්ඩිං වුණ පුද්ගලයෙක්. ඒ නිසා මම රාත්‍රී ගත කරන්නේ වෙන කොහෙවත් නෙමෙයි මුහුදේ කියලා. මේ යාගේ බෝට් එකේ ඇතුළට වෙලා දැන් මුළු ඇමරිකාවම මම හිතන්නේ මුළු ලෝකෙම මේ සම්බන්ධයෙන් අවධානය යොමු කරපු අය එළි වෙනකම් බලන් හිටියා ලුටනන්ට් නැත්නම් ලෙෆ්ටනන්ට් ඩෑන්ට මොකද වෙන්නේ කියලා. ලෙෆ්ටනන්ට් ඩෑන් ඒ බෝට්ටුවේ ඉඳලා ඔන්ලයින් ගොඩ දෙනෙක් එක්ක සම්බන්ධ වුණා. රාත්‍රිය කෙසේ නමුත් මේ ඉන්නේ යාගේ ෆොටෝ එක මේ තියෙන්නේ. රාත්‍රිය මේ වීර අභීත පුද්ගලයා මුහුදේ අර දැඩි කුණාටු මැද්දේ ගත කරලා දැන් ආරංචි වෙනවා මෙන්න මේ නිවුස් එක. Lieutenant Dan is okay, he's safe, he's survived. ඒ කියන්නේ අර කුණාටුවෙන් බේරීගත් බව මේ ඉන්නේ. How'd it go? How'd the night go? It was a little rough till about 11:30. I repositioned the boat and I was heading into the wind and I slept like a baby from 12:30 to 5 o'clock this morning. I woke up twice to pee, that was it. I slept like a baby from 12:30 to 5 in the morning කියලා කියනවා. අර කුණාටු මැද්දේ මේ මිනිස්සයා බෝට් වෙලා හොඳට නිදියලා දිනය ගත කරලා මරන්න බැරි නම් ගලේ ගෙවුවත් බෑ කියන එක තමයි ලෙෆ්ටිනන්ට් ඩෑන් අද වෙනකොට විරෙක් බවට පත් වෙලා තිනවා. coming back to Rooney, crypto adoption එකේදී interoperability එක අතිශයින් වැදගත්. interoperable කියන්නේ tokens lock නොකර wrap නොකර තව චේන් එකකින් තව චේන් එකට ට්‍රේඩ් කරන්න පුළුවන් අවස්ථාව ලැබෙනවා නම් ඒක අතිශයින් වැදගත්. ඒ වගේම ඉන්ටර් බ්ලොක්චේන් කමියුනිකේෂන් එක ප්‍රොවයිඩ් කරන්න සර්විස් එකක් ප්‍රොවයිඩ් කරනවා නම් ඒක අතිශයින් වැදගත්. මේ සර්විසස් ප්‍රොවයිඩ් කරන නෙට්වර්ක් එක තමයි Rooney නැත්නම් THORChain කියන්නේ. maximum supply එක 500 million 33ක් already market එක 336ක් already market එකට දාලා තිනවා. 1.5 billion market cap එක. මේ වෙනකොට chart එක බැලුවොත් සෑහෙන pull back වීමක් මේ තියෙන chart එක. මේ දකුණු පැත්තේ පේන්නේ Patreon swing trade එකක්. ඒකත් profit ගාවටම ගිහිල්ලා පොඩි pull back වීමක්. කෙසේ නමුත් පැහැදිලිවම bottom එකෙන් පිටත් වුණ බව පේන්න තියෙනවා. ඉතින් අවධානයෙන් ඉන්න මෙයා දිගදුරක් මෙවර බුල් රන් එකේ යන්න පුළුවන් බවට මට හැඟෙනවා. ඒකට හේතුව මේ network එකේ තියෙන විශේෂත්වය. THORChain.com එකට ගියොත් ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම ඒගොල්ලන්ගේ Twitter handle එකට යන්න අලුත් තොරතුරු updates ගන්න පුළුවන් Twitter එකෙන්. මේ තියෙන්නේ මේ වෙනකොට 253000ක් ඉන්නවා. පහළ බලන්න ඔක්තෝබර් 7 ඔක්තෝබර් 9 8 ආදී වශයෙන් ගොඩාක් තොරතුරු update වෙනවා Rooney. ඒ වගේම මේක තමයි cross chain savers. ඔයාට මේ services ගන්න පුළුවන්. වගේම network statistics මෙතන පෙන්වනවා total value locked already මිලියන 706ක් දක්වා reach කරලා තියෙන බව. ඉතින් THORChain is a network that facilitates native asset settlement between Bitcoin, Ethereum, BNB, AVAX, Cosmos, Doge, Bitcoin Cash and Litecoin. ගියොත් ඔයාට මේක විස්තර බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එකෙන්. අවධානය යොමු කරන්න Rooney. Patreon අපේ trades දැනට නම් ලස්සනට යමින් තියෙනවා. මේ swing trade එකක අවලි chart එකේ මේක Aptos එකේ මේ break down එක වේවි කියලා මම හිතුවා ගොඩක් වෙලාවට. ඒක සාර්ථක වෙන්න ඉඩ තියෙනවා. ඒකට හේතුව Bitcoin උත් almost අපි profit target එක පැත්තට දැන් reach කරමින් ඉන්න බව පේන තියෙනවා. මේක Bitcoin. ඒ වගේම Optimism ගැන මම යමක් කියන්න හිටියේ මට ඒක අමතක වුණා. Optimism
මේකේ chances දෙකක් තියෙනවා මේ trade එකේ. එක හේතුවක් තමයි Bitcoin down වෙන එක, අනිත් එක inflation අපිට support වෙන එක short පැත්තට. එතකොට දෙකයි. තුන්වෙනි එකකුත් තියෙනවා. තුන්වෙනි එක තමයි මෙන්න මේක. Optimism ලගේ පස්වෙනි airdrop එක holders ලා 54,700කට users ලට 10.3 million tokens airdrop කරපු එක. ඉතින් සාමාන්‍යව දන්නවා මේ වගේ airdrop කරපුවාම token lock කරත් නැතත්, මේක lock කරාද නැද්ද කියලා මම දන්නේ නැහැ, මට හොයාගන්න බැරුණා. lock කරත් නැතත් මේක negative news එකක්. ඒ කියන්නේ circulation එකට token ආවා කියලා තමයි market එක දකින්නේ. ඉතින් ඒ නිසාවෙන් dilute වෙන්න පුළුවන්. Today මේ ඇවිල්ලා 9 කියන්නේ ඊයේ Optimism unveils airdrop 5 on chain together benefit blah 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 10 million Optimism has been allocated to 54 unit addresses as of today. Roughly 550 million Optimism remains for future airdrops. තාමත් මිලියන 550කට tokens තියෙනවා future airdrops වලට. ඉතින් මේ airdrop එක price decline එකකට හේතුවක් වුණා. ඒ නිසාවෙන් Optimism වලට පේනවා මේ පහළ වැටිගෙන ආවා. ඒක උඩට තමයි අද inflation number ආවේ. ඒක උඩට තමයි airdrop එක ආවේ. ඒකම තමයි Bitcoin උත් වැටෙන්න තියෙන නිසා වැටෙන්න තියෙන chance එක වැඩි බව තමයි මගේ හැඟීම. දැනටත් තත්ත්වය සාර්ථකයි. Hopefully මෙයා Bitcoin ගියෝ thing profit target එක reach කරાવી. මේ ඔක්කොම Patreon trades. දැනට සියල්ල සාර්ථකයි. interested අය සම්බන්ධ වෙන link එක තියෙනවා පහළ Patreon කියලා. 454 all time frames වල 15 minute 1 hour 4 hour daily trade කරන්න interested නම් pro membership එකට සම්බන්ධ වෙන්න පුළුවන්. Aptos ගැන දැන් මෙහෙම price එක අද drop වුණාට Aptos ගැන තියෙන positive picture එකක්. ඒ නිසා Aptos long term හොඳ play එකක් විදිහට මම දකිනවා. අපි weekly chart එකට වගේ ගියොත් Aptos වල තත්ත්වයේ real picture එක බලන්න පුළුවන්. Aptos කියන්නේ layer 1 එකක්. මේ level එක මේක bear trap එකක් වෙන්නත් පුළුවන් ඕන තරම්. මේ වගේ සාමාන්‍යයෙන් හැදෙන්නේ bear trap bullish accumulation එකක් වෙන්න පුළුවන්. ඔන්න වගේ formation එකක් සාමාන්‍යයෙන්. ඉතින් කෙසේ නමුත් අද දවසේ drop price එක නැවත උඩට ගියොත් දැන් ඉන්න තැන ඉඳලා 225ක විතර gain එකක් ගන්න අවස්ථාව ලැබෙනවා. Aptos ගැන මම කියන්න හිතුවේ මෙන්න මේක. Aptos co-founder කියනවා මේ layer 1 project එක tipping point එකකට reach කරනවා. ඒකට වඩාම mainstream adoption යන්න ඔන්න මෙන්න වැට උඩ අවස්ථාවට දැන් ඇවිල්ලා ඉන්නේ. ඒකේ ලොකුම රාජකාරිය කරන්නේ මේ network එකේ speed එක බව. ඒ වගේම අතහේස් මෑතකදී කිව්වා Solana beat කරන්න පුළුවන් එකම layer 1 එක අනිත් එක optional අනිත් option එක මේ Aptos බව සහ මේ ස්පීඩ් එක නිසාම ඉදිරියේදී traditional finance ආයතන වලට BlackRock වගේ වලට තියෙන ගැටලු ගොඩක් විසඳන්න Aptos එකට හැකියාව ලැබෙන බව. ඉතින් මේක සම්බන්ධ දීර්ඝ විස්තරයක් මේ මොෂයික් පෝස්ට් කරලා තිනවා ආත හේස්ගේ ප්‍රසන්ටේෂන් එකක් යූස් කරලා. මෙන්න මේ විස්තරය බලන්න ඔයාලට වැදගත් වේවි. මේකේ මොෂයික් කියන්නේ කවුද දන්නවද? මොෂයික් කියන්නේ Aptos founder. ඒකේ යා කියනවා මේ top asset managers ලගේ asset under management 2024 numbers below BlackRock close to 11 trillion hold කරන් ඉන්නවා. Vanguard 8.7, Fidelity 3.9, the Capital Group 2.5, Amundi ඉන්නවා, Pimco, Invesco, Franklin, Say Investment ආදී වශයෙන් මේ තොගයක් ඉන්නවා. මේකේ තව එක fund manager කෙනෙක් ඉන්නවා. එයාගේ නම Blackstone. ඒ Blackstone කෙසේ නමුත් මේ ලිස්ට් එකට එන්නේ මම දන්නේ නැහැ කියලා. ඒ Blackstone සහ BlackRock දෙකම black. මේ දෙන්න යම් කාලයකට පෙර එක ආයතනයක්. ඊට පස්සේ ඒගොල්ලොන්ගේ කම්පැනි පොලිසි එකක තිබ්බ පොලිසි එකක් නිසා තිබ්බ මතයක ඩිෆරන්ස් එක නිසාවෙන් මේ ආයතනෙ දෙකට කැඩෙනවා. එකක් BlackRock අනිත් එක Blackstone. හැබැයි සිංහල අර්ථයෙන් දෙකම එකයිනේ. rock එකයි stone එකයි. right? ඒ දෙගොල්ලම කැඩෙනවා. ඒකම ආයතන තමයි දෙකට කැඩෙන්නේ. ඒ ආයතනයේ ඒ පොලිසි එක තමයි කම්පැනියේ ෂෙයාර්ස් යම් ප්‍රමාණයක් වැඩ කරන සේවකයන්ට දී යුතුද නැද්ද කියන එක සම්බන්ධයෙන් වෙච්ච මතවාදයක්. මේක ගැන ලස්සන ලියවිල්ලක් තියෙනවා කියලා මම අහලා තියෙනවා.
බ්ලැක්ස්ටෝන් ෆවුන්ඩර් ලියපු පොතක ඒක ගැන මම ඉස්සරහට විස්තර ඕන හොයලා කියනවා ඉන්ට්‍රෙස්ටඩ් නම් කියවන්න මේවා ගැන දැනන් ඉන්නේ දැන් ලස්සන කතා කෙසේ නමුත් මේ බ්ලැක්ස්ටෝන් උත් $1 trillion ඇසට් මැනේජර් කෙනෙක් එයා මේ සීන් එකේ නෑ නමුත් දැන් මේ අපි දැන් කියාගෙන ආපු කතාවට આવොත් බ්ලැක් රොක් ඇතුළු මේ ඉන්ස්ටිටියුෂන්ස් වල මෝෂයික් කියනවා මේගොල්ලන්ගෙන් 1% આવොත් එහෙම ඒකම වෙනවා එතකොට බිලියන 360ක් right මිලියන නෙමෙයි with a billion with a b තොර බිලියන 360ක් ඇප්ටෝස් වලට ගන්න මේගොල්ලන්ගේ බලාපොරොත්තුවක් තියෙනවා කියලා මේ ට්‍රැඩිෂනල් ෆයිනෑන්ස් වල තියෙන ප්‍රශ්න විසඳුවොත් ඇප්ටෝස්ට at least 1% આવොත් ඒ කියන්නේ 360ක් බිලියන. එතකොට ඔයාලා හිතා ගන්න පුළුවන්. ඒ නිසා ඇප්ටෝස් වලත් මාර growth potential එකක් තියෙනවා බවට මේ ආතහේස් වගේ අය දකිනවා. ඒ නිසා මේකත් සුළු කොට තකන්න එපා. කෙසේ නමුත් මේ මොහොතේ නම් ප්‍රයිස් එක ඩ්‍රොප් වෙමින් තියෙනවා. අපේ ෂෝට් එක දැනට සාර්ථකව යනවා. ඉදිරි අවුරුදු කීපේ ඇප්ටෝස් විෂන් එක සම්බන්ධයෙන් මෝ ෂෙයිගෙන් අහනවා මේ ස්කොට් මෙල්කර් මේ වීඩියෝ එකේ තප්පර කීපයක් අහලා බලන්න මොකද කියන්නේ කියලා මෝ ෂෙයික් ඇප්ටෝස් ගැන. I mean, great questions. I think, 1 to 2 years, we would love to see card and mobile wallet penetration increase to greater than 20% of all card holders or mobile phone devices. That would be something we would be incredibly proud of, and we're very close to that. No different than Facebook grew like wildfire to, competitors like TikTok grew like wildfire. We're right there at the tipping point, and these types of products help make that actually happen, but they can only actually exist on Aptos. Because a transaction with this, again, sub-second finality and 1,000th of a cent to for a transaction settlement. I mean, how will payment networks compete? I'm not sure. So that's going to happen very quickly, and I don't think people actually... Payment network එක තමයි ඒගොල්ලෝ focus කරන්නේ ස්පීඩ් එක විශේෂයෙන්ම වගේම ස්පීඩ් එක වගේම cost එක අඩු cost එකකින් ඉතාම පහසුවෙන් transactions කරගන්න පුළුවන් environment එකක් create කරන්නේ payment network වලට මීට වඩා හොඳ මොකක්ද කියලා මෝෂෙක් ප්‍රශ්න කරනවා. ඉතින් ඔන්න ඇප්ටෝස් ගැනත් අපි සයන් විස්තරයක් කතා කරාද. මාකට් ඩවුන් වුණාට Uniswap අර layer 2 news එකට amazing bounce එකක් ගන්නවා. price එක අපි හිතුවත් වගේම මේ මෑත high එක ඉක්මවා යන්න ලොකු chance එකක් තියෙනවා බව 20 bounce එකෙන් පස්සේ තාමත් price එක පැහැදිලිවම trending upward Uniswap කතාව නිසා. Argentina එනවා good news එකක්. Argentina surpasses Brazil in crypto inflows, reaching 91 billion between July 2023 and June 2024. Argentinaව දකුණු ඇමරිකාවේ කැපී පෙනෙන crypto nation එකක් බවට මේ වෙනකොට උඩ ඉඳන් පල්ලහැටම ජනාධිපතිවරයාගේ ඉඳලා පල්ලහැ set එකම crypto friendly environment එකක් create කරන්න උත්සාහ කරමින් ඉන්නවා. JP Morgan බැංකුවේ chairman මීට අවුරුදු 3කට කලින් හරියටම කිව්ව කතාවක් ඒ තමයි I think Bitcoin is worthless කියලා. එදා පටන් අද වෙනකොට Wall Street එකේ ඇමරිකාවේ regulators ලගේ listed ETFs ටික own කරන සතු Bitcoin ප්‍රමාණය ඩොලර් Bitcoin මිලියනයක් already hold කරනවා. ඒ වගේම මේක කියපු ජෙමි ඩිමෝන්ගේ බැංකුව වන JP Morgan එකත් Bitcoin buy කිරීම දෛවෝපගත සිදුවීමක්. ඉතින් එනවා altcoin season එක ගැන කතා කරන්න. ඔයගොල්ලොත් worried ඒ නිසා මේක ගැන idea එකක් ගන්න අපිට Michael Van de Pop chart එකක් දාලා තියෙනවා. The altcoin markets are still in accumulation. The start of a bull cycle is super boring as it is slowly grinds upwards and nothing more. The vertical stages acceleration of the markets are coming at a later point in time, probably Q1 next year. I think there may be a level එක accumulation zone එකක ඉන්නේ. මේක bottom එක වෙන්න ලොකු chance එකක් තියෙනවා. ඉතින් මේ consolidation එක තරමක් boring වුණත් නුදුරේදී price එක appreciate වෙන්න ලොකු අවස්ථාවක් තියෙනවා බව තමයි Michael Van de Popගේ අදහස. මේ කාපාට line 3 බලන්න ඒකම උඩ තියෙන oscillator එක බලන්න. ඒ oscillator එක
මේ oversold region එකට reach කරපු හැම අවස්ථාවෙම මේ කොළ පාට block එක තියෙන ඒ හැම අවස්ථාවෙම price bounce වෙලා තිනවා මේ පළවෙනි yellow line එක දෙවෙනි මැද තියෙන yellow line එක සහ තුන්වෙනි yellow line එක ඒ reach කරපු හැම අවස්ථාවකම bounce වෙනවා මේ අවසාන අවස්ථාවේ reach කරත් bounce නොවි තවත් පහළට වැටුණා ඒක තවත් oversold අවස්ථාවක් වගේම එක bullish and divergence අවස්ථාවක් වුණත් වෙන්න පුළුවන් කෙසේ නමුත් මේ කියන්නේ අපි අන්තිම bottom එකට already ඇවිත් ඉන්නා බව Bitcoin chart එක නොබලා ගියොත් ඉන් ලොකු අඩුපාඩුවක් මේ තියෙන්නේ Bitcoin chart එක Bitcoin පස්වෙනි වතාවටත් මේ උඩ තියෙන white line එකට touch කරලා ආපස්සට එනවා ඒක extremely strong resistance එකක් විදිහටයි මේ වෙනකොට ක්‍රියාත්මක වෙන්නේ හැබැයි when resistance යම් වෙලාවක break වෙනවා පහළ support එක ඉහළ resistance එක මේ දෙන්නාගේ පොඩි trend එකක් පේනවා මේ දෙන්නම දැන් මෙයා නම් sideways යන්නේ මෙයා හිමීට මේ පැත්තට ලං වෙන බව පේන්න තියෙනවා. ඉතින් එවැනි අවස්ථාවක ගොඩාක් වෙලාවට මේ area එකෙන් breakout එකක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒක අද හෙටද දන්නේ නැහැ. කෙසේ නමුත් නුදුරු දිනකදී මේ wedge breakout එක අපේක්ෂා කළ හැකි. ඉතින් tech price එක කොතනට වැටේවිද කියන එක තමයි ප්‍රශ්නේ. මේ bottom එක 53 ඒ හරියම තමයි 50 period moving average එකක් තියෙන. ඉතින් 53ට ආවත් පුදුම වෙන්න එපා short term 53ට වුණත් එන්න බැරි කමක් නැහැ. අද දවසේ මේ මොහොත බැලුවොත් තාමත් trending downwards price එක weakness එක තමයි තියෙන්නේ strength එකට වඩා. ඉතින් මං හිතනවා අද දවසේ trend දෙවර අපි කතා කරා කියලා අපි trades තාම sideways යන්නේ පහළට යනවට වඩා Bitcoin Optimism Aptos නම් පොඩ්ඩක් වැටලා තිනවා. ඉතින් බලමු hopefully negativity එක තාම හැබැයි market එකේ දැනට short term ඒ විදිහටම තියෙන බව තමයි පේන්න තියෙන්නේ. ඉතින් Patreon trade කරන අය සම්බන්ධයෙන් link එක පහළ තියෙනවා ByBit Bitget අවශ්‍ය නම් ඒ links උත් අමතක නොකර Twitter Telegram සහ Facebook group වලට සම්බන්ධ වෙන්න ඒ ඔක්කොම links පහළ තියෙනවා ඒවා use කරන්න ඒවා use කරන්න. හැබැයි මොකට සම්බන්ධ වුණත් ස්කෑමර්ස්ලා මගේ ෆොටෝ නම ගම පාවිච්චි කරලා සල්ලි දෙන්න ඉන්වෙස්ට් කරලා දෙන්න කිව්වොත් එහෙම අහුවෙන්න එපා. ඒ ඇවිල්ලා ස්කෑම කෙනෙක් මම සල්ලි ඉල්ලන්නේ නැහැ. ඉන්වෙස්ට් කරන්න මට ඉන්වෙස්ට් කරන්න ලයිසන් නැහැ ඔයාලගේ සල්ලි. මම මගේ වැඩක් පාඩුවේ කරන් ඉන්නවා ඇරෙන්න වෙන කිසි කෙනෙක්ගේ සල්ලි ගන්නේ නැත. ඉතින් ඒ නිසා එහෙම සල්ලි ඉල්ලනවා නම් ඒ ලෝක හොරෙක් බව මතක තියාගන්න. ඒවට අහු වෙන්න එපා. ටෙලිග්‍රෑම් එකේ පින් මැසේජ් එකක්ම තියෙනවා. පස්සේ නිකන් බබා වගේ දාන්න එපා. මේ බලන්න මේ ස්කෑම කෙනෙක් මේ කියලා දාන්න එපා. ඔයා බේබිලා නෙවෙයිනේ. ඔයගොල්ලෝ මේ ක්‍රිප්ටෝ ගේම් එක දන්න මේ ඔන්ලයින් බිස්නස් වල නේචර් එක දන්න ස්කෑමර්ස්ලා ඉන්නවා කියලා දන්න අය. ඒ නිසා දැනගන්න. අනිත් එක අතේ තියෙන සල්ලි නන්නාදුන මිනිහෙක් ජයන්ත උක්වත්ත ඉල්ලුවක් දෙන්නේ මොකටද? පිස්සුවටද? එහෙම දෙන්න එපා. මේක අපි මුලින්දම්ම උගන්වන්නේ ඔයා මේ තාක්ෂණය දැනගෙන ඔයා තනියෙන් කරගන්න විදිහක් මිසක් මේ ඔයාගේ සල්ලි ටික දීලා අනුන්ට මේ පෝසත් කරන ක්‍රමයක් නෙවෙයි. ඒ නිසා කරුණාකරලා සල්ලි ඔයාගේ අතේ ඔයාම තියාගන්න. මේ ස්කිල් එක grow කරගන්න. Patreon සම්බන්ධ වුණොත් ඔයා ගෙවන්නේ Patreon එකට. YouTube member කෙනෙක් වුණොත් ඔයා ගෙවන්නේ Google එකට. මම direct කිසිම මුදල් ගනුදෙනුවක් ඕගොල්ලොත් එක නැහැ. එදා තිබිලත් නැහැ, අදත් නැහැ, හෙටත් නැහැ. ඒ නිසා මගේ වෙබ්සයිට් එකේ මොන හරි ඩිරෙක්ට්ලි ගත්තොත් ඒකත් ඔයා මට නෙවෙයි ගෙවන්නේ. ඒ වෙබ් එක හොස්ට් කරන ආයතනෙට. ඉතින් ඒ නිසා ඩිරෙක්ට් ගනුදෙනු වලට මම එන්නේ නැහැ. කවුරු හරි ඉල්ලුවොත් ඒ ඇවිල්ලා හොරෙක්. මතක තියාගන්න ස්කෑම කෙනෙක්. ඒවට අහු වෙන්න එපා. මේ ලෝකේ ඒ වගේ යනකොට මම අවත්වල මේ කාපට් රෝඩ් නැහැ වලවල් අරවම අහු වෙනවා. ඒවයි නොවැටි යන්න අවබෝධයෙන් මයින්ඩ්ෆුල් යන්න ස්කෑමර්ස්ලාගේ වැඩේම ওই ජොබ් එක තමයි උන් කරන්නේ උදේ ඉඳලා රැ වෙනකන්. ඒක අපිට නවත්තන්න බෑ. ඒක මේ බිලියනර්ස්ලටවත් නවත්තන්න බෑ. ඔච්චර 1000 ස්ටාෆ් ඉන්න බිලියනර්ස්ලටවත් නවත්ත ගන්න බැරි කොට අපි කොහොමද නවත්තන්නේ? ඒ නිසා be mindful. හරි. එමනම් ගිහින් එන්න සියලු links පහළ තියෙනවා. ඒවා use කරලා ප්‍රවේශමට මේක හදාරන්න. වීඩියෝ එකට like එකක් දාන්න, channel එක subscribe කරගෙන යන්න අමතක නොකර. එමනම් හමුවෙමු මේ වීඩියෝ එක මෙතනින් නිමයි. හමුවෙමු මත අලුත් වීඩියෝ එකකින් එක් සුබ දවසක්.